සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අපි අද අලුත්ම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයා ඇල්ල පැත්තේ ට්‍රිප් එකක් ගිහිල්ලා නවතින්න මිල අඩුවටම හොටෙල් හොයනවා නම් බලන්නම ඕන වීඩියෝ එකක්. අපි අද අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඇල්ල ගිහිල්ලා නවතින්න පුළුවන් මිල අඩුම හොටෙල් පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අංක 5 ඇල්ල රිවර් ෆේස් ඉන්. ඇල්ල නගරේ ඉඳලා වැල්ලවාය පාරේ කිලෝමීටර් 3ක් විතර එනකොට ඔයාට මෙතැනට ළඟා වෙන්න පුළුවන්. මෙතන නතර වෙන ඔයාට ෆ්‍රී Wi-Fi, ලස්සන බැල්කනි එකක් වගේම හොඳ මවුන්ටන් විව් එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඉඳලා නයින් ආච් බ්‍රිජ් එක බලන්න යනවා නම් කිලෝමීටර් 7ක දුරකුත් ලිටල් ඇඩම්ස් පීක් වලට කිලෝමීටර් 5ක දුරකුත් තියෙනවා. ඔයා මේ හොටෙල් එක දෙන්නෙකුට බුක් කරනවා නම් එක නයිට් එකකට මුදල රුපියල් 3200යි. අංක 4 ඇල්ල මින්ට් හෝම් ස්ටේ. මේ ප්ලේස් එක තියෙන්නේ ඇල්ල නගරේ ඉඳලා කිතල්ඇල්ල පාරේ කිලෝමීටර් 4ක් විතර දුරින්. ෆ්‍රී Wi-Fi, restaurant එකක්, හොඳ ගාඩන් ඒරියා එකක් වගේම ලස්සන මවුන්ටන් විව් එකකුත් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්. ලිටල් ඇඩම්ස් පීක් වලට කිලෝමීටර් 3ක දුරකුත් නයින් ආච් බ්‍රිජ් එක බලන්න යනවා නම් කිලෝමීටර් 8ක දුරකුත් තියෙනවා. මේ හොටෙල් එක ඔයා දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට වෙන්නේ රුපියල් 4500යි. අංක 3 මවුන්ට් ක්‍රෙස්ට් ලොජ්. ඇල්ල රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා පොලිසිය පාරේ මීටර් 500ක් ආවොතින් ඔයාට මෙතනට ළඟා වෙන්න පුළුවන්. මෙතනදී ෆ්‍රී Wi-Fi, restaurant එකක්, මවුන්ටන් විව් එකක් වගේම බාබකියු ෆැසිලිටීස් උත් ඔයාට ගන්න පුළුවන්. නයින් ආච් බ්‍රිජ් එකට කිලෝමීටර් 5ක දුරකුත් ලිටල් ඇඩම්ස් පීක් බලන්න යනවා නම් කිලෝමීටර් 3ක දුරකුත් තියෙනවා. මේ හොටෙල් එකේ දෙන්නෙකුට මුදල එක නයිට් එකකට බුක් කරනවා නම් රුපියල් 5000යි. අංක 2 රිෆ්‍රෙෂ් ඉන් ඇල්ල. මේ ප්ලේස් එක තියෙන්නේ ඇල්ල රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා පොලිසිය පැත්තට මීටර් 300ක් විතර එනකොට ෆ්‍රී Wi-Fi, TV, restaurant එකක්, බාර් එකක් සහ ලස්සනම ලස්සන මවුන්ටන් විව් එකකුත් මෙතන නතර වෙන ඔයාට බලා ගන්න පුළුවන්. ලිටල් ඇඩම්ස් පීක් වලට කිලෝමීටර් 3කුත් නයින් ආච් බ්‍රිජ් එකට කිලෝමීටර් 5ක දුරකුත් තියෙනවා. ඉතින් මේ හොටෙල් එකේ මුදල වෙන්නේ දෙන්නෙකුට ගන්නවා නම් රුපියල් 5000ක මුදලක්. අංක 1 ආචර්ස් විව් හෝම් ස්ටේ. ඇල්ලේ ඉඳලා හල්වේ පැත්තට කිලෝමීටර් 4ක් විතර ආවොතින් ඔයාට මේ තැනට ළඟා වෙන්න පුළුවන්. ෆ්‍රී Wi-Fi, restaurant එකක්, ගාඩන් එකක් වගේම හොඳ මවුන්ටන් විව් එකකුත් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්. නයින් ආච් බ්‍රිජ් එකට කිලෝමීටර් 5ක දුරකුත් ලිටල් ඇඩම්ස් පීක් වලට යනවා නම් කිලෝමීටර් 6ක දුරකුත් තියෙනවා. ඉතින් මේ ප්ලේස් එකේ මුදල වෙන්නේ දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට රුපියල් 5000යි. මේ වීඩියෝ එක බලපු ඔයාට ඇල්ල ගිහිල්ලා නවතින්න පුළුවන් රුපියල් 5000ට අඩුවෙන් තියෙන හොඳම හොටෙල් පහක් ගැන අපි අරගෙන ආවා. අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවේ මේ හොටෙල් ගැන ඉතාම කෙටි විස්තරයක්. මේ වගේ තියෙන සියලුම පහසුකම් සහිතව සම්පූර්ණම විස්තර ඔයාලට අවශ්‍ය නම් වීඩියෝ එකේ තියෙන දුරකථන අංක හරහා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. මේ වගේ ලංකාවේ මිල අඩුම සහ හොඳම හොටෙල් ගැන වීඩියෝ එකක් අරගෙන නැවත හමු වෙන බලාපොරොත්තු වෙන. අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔබට බෙහෙවින්ම ස්තුතියි.